අයිබන් යාළුවනේ සියලු දෙනාට සුබ දවසක් වේවා. Smart Agri YouTube channel එකට ඔබ සියලු දෙනා අදත් ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. පහුගිය දවස් ටිකේ වීඩියෝ එකක් අපයාට දාන්න බැරි වුණා. ගොඩාක් කාර්යබහුල වුණා. ඒ වගේම කම්පියුටර් එකේ පොඩි අවුල් ටිකක් තිබ්බා. ඉතින් ඒක හදාගන්නකම් මට ඔයාලට වීඩියෝ එකක් දෙන්න බැරි වුණා. ගොඩක් වැඩ කරා පහුගිය දවස් ටිකේ ලංකාව පුරා විවිධ ව්‍යාපෘතීන් කරා අලුත් වගාවන් පටන් ගත්තා. දැනට පවත්වාගෙන යන වගාවන් සාර්ථකව කරගෙන යනවා. ඉතින් මම ඒ සම්බන්ධ වීඩියෝ අනිවාර්යෙන් දාන්නම්. එලිමානේ හදපු අපේ මුරියා මාළු මිරිස් වගාව, ඒ වගේම අලුතෙන් ඉදි කරපු හරිතාගාරවල අලුතෙන් වගාවන් ආරම්භ කරා. ඒ වගේ තත්ත්වය ගැන, ඒ වගේම අපේ bellpepper වගාවේ දැන් තත්ත්වය කොහොමද, තක්කාලි වගාවේ තත්ත්වය ගැන ගොඩාක් වීඩියෝ ටිකක් මම හදලා තියෙන්නේ. ඉතින් ඉස්සරහට ඔයාලා දාන්නම්. ඉතින් මුලින් මතක් කරනවා Smart Agri YouTube නාලිකාව ඔයා අලුතෙන් බලන කෙනෙක් නම් අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි Smart Agri YouTube නාලිකාවට එම අලුත් යාළුවෝ ගොඩක් එකතු වෙලා තියෙනවා. ඉතින් ඒ සියලු දෙනාම ආදරෙන් සාදරෙන් පිළිගන්නවා Smart Agri YouTube නාලිකාවට හරිතාගාර වගාවන් ගැන සහ මේ ඕපන් ෆීල්ඩ් එකේ වගාවන් ගැන හරියටම දැනගන්න ඉගෙන ගන්න පුළුවන් අපි ආ සම්බන්ධ වුණොත්. ඉතින් යාළුවනේ මම ඔයාලට පහුගිය දවසක වීඩියෝ කීපයක් ගෙනාවා. නුවරඑළිය Golden Ridge හොටල් එකේ අපි අලුතෙන් හරිතාගාර ටිකක් ඉදි කරලා පටන් ගත්ත අලුතින් වගාවක්. විශේෂයෙන් මම ඔයාලට මේ ගැන වීඩියෝ දාලා තියෙනවා. මේ හරිතාගාර වගාව අපි මේ නිර්මාණය කරේ මේ Golden Ridge හොටල් එකට එනවා ගොඩාක් ගෙස්ලා ලංකාවේ විතරක් නෙවෙයි විදේශීය රටවල් වල ඒගොල්ලන්ට බලන්න සහ මේ හොටල් එකේ පරිභෝජනය සඳහා නැවුම් විදියට මේ වගේ එළවලු ගන්න පුළුවන් විදියට මේක අපි හදුවා. ඉතින් ඔන්න අපේ හයිඩ්‍රොපොනික් සලාද ලෙටුස් වගාව ඉතා හොඳින් වර්ධනය වෙලා තියෙනවා. දින 35යි මේ වගාවට මේක පැලේ දාන දවසේ වලට මම වීඩියෝ එකක් ගෙනාවා. කෙලින්ම හයිඩ්‍රොපොනික් සිස්ටම් එකට තමයි මේ වගාව අපි නඩත්තු කරන්නේ. විශේෂයෙන් ඔයාලට පේනවා විවිධ වැරයිටිස්. මේ සලාද වල ඔයා දැකලා නැති වැරයිටිස් ගොඩක් මෙතන තියෙනවා. පාට පාට, පොළවල හැඩේ වෙනස්, ඒ වගේ ටේස්ට් එක රසය වෙනස්. ඒ විදිහට අපි මේ නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ විනි වගාවක් අනිවාර්යයෙන්ම ඉදිරියේදී ලංකාවේ සිදු වෙන්න ඕනි. අපි නව්‍ය කුෂ්කර්මාන්තයට යන්න ඕනි. මේ වගේ අපිට පුළුවන් අපේ රටට ඩොලර් ගේන්න මේවා වෙන රටවල්වලට යවන්න පුළුවන්. දැන් ඇත්තටම මේ ලෙටුස් වර්ග සාමාන්‍ය වෙළඳ පොලේ මේ වර්ණයෙන් මේ වගේව නැහැ. සාමාන්‍යයෙන් ඔයාලට මේ වගේ කොළ පාට එකක් තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. විවිධ පාට වර්ග ඔයාලට පේන විවිධ හැඩ සහිත මේ හයිඩ්‍රොපොනික් ක්‍රමයට මේ සලාද වර්ග හදලා තියෙනවා. ඔයාලට පේනවා දැන් මේ විවිධ වර්ණ හැදුණු මේ ලෙටුස් වර්ග බලන්න. මේ මුල ගිහිල්ලා තියෙන විදිය, මේ පත්‍රවල ඝනත්වය බලන්න. ඒ වගේම මේ කලර් එක ඔයා බලන්න. මේ මුල කොළවල තියෙන කලර් එකයි මේ අලුතෙන් ආපු කොළවල තියෙන කලර් එකයි වෙනස්. මේකේ වෙනම ක්වොලිටියක් තියෙනවා. මේ කොළ ඝනකම, ඒ වගේම තමයි මේ කොළ ගොඩක් මෙතන තියෙනවා. මේවා හරි ක්‍රිස්පි ගතියට මේක හපන්න පුළුවන් විදියට මේ පැලේ වර්ධනය වෙලා තියෙන. ඉතින් දින 35යි මේ තත්ත්වයට ගන්න. ඔයාලට පේනවා මේ මුල් පද්ධතිය දුවලා තියෙන විදිය. මේ ප්‍රීමියම් සීඩ් එකක්. මේක ලංකාවේ නෙවෙයි තියෙන්නේ. මේවා නෙදර්ලන්ඩ් වලින් ගෙනාපු සීඩ්ස්. ප්‍රීමියම් සීඩ්ස් ක්වොලිටි සීඩ් එකක්. මේ සීඩ්ස් වල ක්වොලිටි එක ඔයාලට පැහැදිලිව පේනවා. දැන් මේ එක වර්ගයක්, මේ වගේ වර්ග කිහිපයක් තියෙනවා. මේ තව වර්ගයක්. ඔයා බලන්න. මේ වගේ පාට කොහොමද බලන්න. විවිධ වර්ණයන් තියෙනවා. මේ ඔයාට ඩෙකරේෂන් වලට ගන්න පුළුවන්. ඔයා හොටල් එකක වැඩ කරනවා නම්, ඔයා චෙෆ් කෙනෙක් නම් කෑම එකට හොඳ ඩෙකරේෂන් එකක් ගන්න පුළුවන් විදියට මේ වර්ණ වලින් මේ සලාද වර්ග හදලා තියෙනවා. ඉතින් Smart Agri අපි බලනවා subscribe කරන්න. ඔයාට ව්‍යාපාරයක් විදියට මේ විනි වගාවන් කරගෙන යන්න පුළුවන්. ඊට අමතරව ඔයාට පුළුවන් වාණිජ වගාවක් වෙන්න ඕනේ. ඔයාගේ නිවසේ මේ වගේ පොඩි සෙටප් එකක් හදාගෙන මේ විදියට කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාගේ ගෙදර පරිභෝජනය සඳහා මේකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ දිනදා ජීවිතේ දැන් මේකෙන් ඔයාට මේ ගහම ගන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් මේකෙන් කොළ දෙක තුනක් ඔයාගේ අවශ්‍යතාවයට අනුව කඩා ගන්න මේ පැලේ මේ හයිඩ්‍රොපොනික් සිස්ටම් එකේ තියෙද්දිම ඔයාට පුළුවන් දවසේ ඔයාගේ ආහාර පාන වලට මේක එකතු කරගන්න. විශේෂයෙන් ගත්තම මේ වගාව අපි කරන්නේ තනිකර වතුර තමයි. මේ අපි මේ ලයින් හදලා තියෙන්නේ. මේ වගේ බට ගහලා තියෙනවා. ඉතින් මේ වගේ බට පෙළි පහක් ගහලා තියෙනවා. මේ වටේටම අපි එහෙම ගහලා තියෙන්නේ. ඒවා අපි එකින් එක සම්බන්ධ කරලා තියෙනවා. සම්බන්ධ කරලා එක තැනක ටැංකියක් හදලා ඒ ටැංකියට ඒ වතුර ටික දාලා මෝටරය සම්බන්ධ කරලා ටැංකියෙන් ගින්න එකක් ගන්නවා මෝටරේ හරහා. ඒ මෝටරේ හරහා මේ වතුර පාර අවශ්‍ය දේ මේ බට වලින් පිරීලා ගිහිල්ලා වැඩි කොටස නැවත ආයෙ ටැංකියට යනවා. ඒක මේක රොටේෂන් එකක් කියන කැරකෙනවා. ඉතින් දවසට පැය 16ක් විතර වගේ රොටේෂන් එක යන්න ඕනි. 16ක් විතර තිබ්බ මෑ ඇති. එහෙම කරලා තමයි මේ වගාව දින 35ක් ඇතුළත අපි මේ තත්ත්වයට ගෙනල්ලා තින්නේ. බලන්න මේ සලාද පොලේ වර්ගය බලන්න. මෙරුන් කලර් එක තියෙනවා, ග්‍රීන් කලර් එක තියෙනවා. ඩෙකරේෂන් වලට
ක්වොලිටි එකක් එක් කරන්න පුළුවන් මේ සලාද වලින්. ඉතින් මේක ගොඩාක් වටිනවා. නැවුම් ඒ වගේම තමයි මේ වගාවන් වලට කිසිදු දිලීරනාශකයක් කුමිනාශකයක් මේ වෙන විට ස්ප්‍රේ කරලා නැහැ. කෙමිකල් යවනවා. අපි ඇල්බර්ට් සොලියුෂන් පොහොර යවනවා. NPK අඩංගු පොහොර යවනවා. ඇල්බර්ට් සොලියුෂන් එක ඊළඟ 36 10 වගේ NPK අගේ තියෙන පොහොර එකක්. ඒ වගේම තමයි 20 NPK අගේ තියෙන පොහොර එක. ඒ වගේම කැල්සියම් පොහොර එකක් මේ වගාවට භාවිතා කරනවා. වැඩි භාවිතා කරන්නේ සාමාන්‍යයෙන් සතියට මේ එක පැලයකට ග්‍රෑම් 0.5ක් වගේ වැටෙන්න මේ ඇල්බර්ට් එක කැල්සියම් එක 20 30 10 කියන පොහොර වර්ග ටික මේ වගාවට ලබා දෙනවා. ඊට අමතරව කිසිදු දෙයක් කරන්නේ නැහැ. දිලීරනාශක කුණ්ණාශක මේ වගාවට භාවිතා කරන්නේ නැහැ. ඉතින් ඒක ගොඩක් හොඳයි. මොකද මේක අපි මේ අමුයෙන් මේ කොලේ කන්න පුළුවන්. මේක හොඳ ටේස්ට් එකක් තියෙනවා. මේ ක්‍රිස්පි ගතිය තියෙනවා. ඔයාලා බලන්න මේ කොලේ කඩද්දී ඇහෙන සද්ද බලන්න. මේක පොඩි ක්‍රිස්පි ගතිය තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන ටේස්ට් එක තාමත් හොඳයි. අපිට මේ කොලේ මෙහෙම කඩාගෙන කන්න පුළුවන්. ගොඩාක් ෆොරිනර්ස්ලා මේවා අමුයෙන් ආහාරයට ගන්න ගොඩාක් ෆොරිනර්ස්ලා අනිවාර්යයෙන්ම කැමති. ඉතින් ඒ කැමැත්ත අනුව අපි මේක හදනවා. ඉතින් ඔයාලට අවශ්‍යතාවය තියෙනවා නම් මේ වගේ සෙටප් එකක් හදාගන්න. ඔයාගේ හොටෙල් එක වෙන්න පුළුවන්, ඔයාගේ ගෙදර වෙන්න පුළුවන්. ඉතා පහසුවෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම ගුණදායී ආහාරයක් ඔයාගේ ආහාර වට්ටෝරුවට දෛනිකව එකතු කරගන්න පුළුවන්. හැපෙද්දී අපිට කරස් සද්ද ඇහෙනවා. මොකද මේකට හොඳටම ෆ්‍රෙෂ් ගතිය තියෙන්නේ. ඉතින් ඒකට ගොඩක් ෆොරිනර්ස්ලා කැමති. ඒ වගේම අපේ ලංකාවේ කට්ටියත් කැමති. ඉතින් ඒක ආහාර රුචිය වැඩි කරනවා. ඒ වගේම තමයි මේකෙන් එන ටේස්ට් එක අමුතු ටේස්ට් එකක්. දැන් සලාද කොළවල ඔයගොල්ලන් නිතර ආහාරට ගන්න සලාද කොළ වගේ නෙවෙයි. මේ එකින් එකේ ටේස්ට් එක වෙනස්. ඉතින් ඔයාලත් මේ වගේ ප්‍රීමියම් සීඩ්ස් ඕනනම් කියන්න. මෙන්න මේ අංකයට මැසේජ් එකක් දාන්න ඔයාලා ලබා දෙන්න පුළුවන්. ලංකාවේ ගොඩක් තැන්වල නැහැ. අපිත් වෙන රටකින් ගෙනල්ලා තමයි මේ වගා කරලා තියෙන්නේ. ඉතින් මේක දැක්කම ගොඩක් අය ආසයි. එන්න බලමු. විවිධ වර්ණයෙන් තියෙනවා. මේ සලාද වර්ග දෙකේ පාට එක වුණාට ඔයාලට පේනවා මේ කොළවල හැඩේ සහ පෙනුමේ වෙනසක් තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් තමයි අලුතෙන් අපි පටන් ගන්න ඕනි. මට හොඳ වෙළඳපොළක් අපි හදා ගන්න ඕනි. ඉතින් ඒකට සම්බන්ධ වෙන්න ඕගොල්ලන් ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව හරහා මම ඔයාලට කියලා දෙන්නම්. මේ වගාව කරන විදිය වෙළඳපොළ හොයාගෙන අපි මේ වැඩේ රට ගොඩ නගන්න පුළුවන් විදියට මේවා වෙන රටවල් වලට යවන්න පුළුවන්. බලන්න ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව හරහා මේ වගාවන් ගැන විතරක් නෙවෙයි අලුතෙන් එකතු වෙනවා බලන්න. මම ගොඩාක් හරිතාගාරව ගැන කතා කරලා තියෙනවා. මුල ඉඳන්ම කොහොමද සාර්ථකව මේ වගාවක් කරන්න කියලා. තවත් ලෙටුස් වර්ගයක් තියෙනවා. මේ බලන්න මේකට කියන්නේ බටර් හෙඩ් එක. මේ වගේ ටිකක් එහා පැත්තේ එක පෙළට අපි හදලා තියෙනවා. ඉතින් අපි මේක පොඩ්ඩක් වෙනස් විදියට සෙටප් එක හදලා තියෙන්නේ. එක වර්ග පියවර කීපයකින් පාට වෙනස් කරලා ඇස් පිනවන විදියට මේ සෙටප් එක හදලා තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍යතාවය තියෙනවා නම් මේ හයිඩ්‍රොපොනික් විදියට මේ සෙටප් එක ඕන විදියට මේක මුල ගලවලා අපිට වෙන වෙන තැන් වලින් තියන්න පුළුවන්. ඉතින් මට සුදුසු විදියක් මේක කියලා හිතුණා. ඉතින් මේ විදියට තිබ්බා. හරි ලස්සනක් තියෙනවා. මොකද මේකට ගොඩක් කමෙන්ට් දෙනවා. මේ ෆොරිනර්ස්ලා ඇවිල්ලා බලනවා. මේක ඩිස්ප්ලේ එක දාලා තියෙන බලන්න පුළුවන්. ගොඩක් කමෙන්ට් දෙනවා. ලස්සනයි. ඒ වගේම මේකේ තියෙන ටේස්ට් එක ඊට වැඩිය හොඳයි කියන එක ගොඩක් මතක් කරනවා. ඉතින් ඔයා ගෝල්ඩන් රිච් හොටෙල් එකට නෝරෙලිය පැත්තේ එනවනම් ගෝල්ඩන් රිච් හොටෙල් එකට එන්න පුළුවන්. ඇවිල්ලා බලන්න පුළුවන් මේ සෙටප් එකේ මේ ලෙටුස් වර්ග විතරක් නෙවෙයි ස්ට්‍රෝබෙරි පහළ තියෙනවා, බෙල් පේපර්, මාළු මිරිස්, ටර්නල් වල හරිතාකාර තක්කාලි, ඒ වගේම සලාද පිපිඤ්ඤ වගේ ගොඩාක්, ඒ වගේම හර්බ්ස් වර්ග, බැසිල්, ඒ වගේම පාස්ලි තියෙනවා, ඒ වගේම සැලදිරි තියෙනවා, රෝස්මෙරි තියෙනවා. එකතුවක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාටත් හදාගන්න පුළුවන් ගෙදර ඔයාගේ පරිභෝජනයට. අපිට විකුණන්න ඕනේ නැහැ, ආර්ථික ලාභ ගන්න ඕනේ නැහැ. ඔයාගේ ගෙදර පොකට් එකේ සල්ලි ටික ඉතුරු කරගන්න පුළුවන්. මේ වගේ පොඩි සෙටප් එකක් හදාගත්තොත් එළවලු වර්ග මෙච්චර ප්‍රමාණයෙන් ඕනේ නැහැ. දෛනික අවශ්‍ය වෙන පරිදි ඔයාට ලබා ගන්න පුළුවන් ආහාර විදියට. ඉතින් ඒක ඔයාට ගොඩාක් ආර්ථික ලාභයක් ලැබෙයි ඔයාගේ පොකට් එකේ. මේ පැත්තේ තියෙන හයිඩ්‍රොපොනික් විදියට අපි හදපු ලෙටුස් වර්ග, මේ පැත්තේ තියෙන වගා මාධ්‍යයක හදපු ලෙටුස් වර්ග. මේ තේන්නේ අයිස්බර්ග් කියන එක. අපි මේ පැකට් එකේ එක පැලයක් පිටවලා තියෙනවා. මේ වගාවෙන් පස්සේ තමයි මේක හැදුවේ. සාමාන්‍යයෙන් සති දෙකක් විතර පරක් වෙලා හැදුවේ. ඒකයි මෙච්චර පොඩි. එහා පැත්තේ තියෙන ඒ වගේම තමයි මේක අපි තට්ටු කීපයකට ඩිස්ප්ලේ කරන්න හදලා තියෙනවා. ඉතින් මේක පඩිපෙළ වගේ තියෙන්නේ. සාමාන්‍යයෙන් අපිට ඇහැට පේන විදිහට මේ හැම තැනම තියෙන හැම ඉඩකම ප්‍රයෝජනය අරන් තමයි මේ වගාව කරලා තියෙන්නේ. අපි ඉතින් ඒකට අවශ්‍ය ඉරිගේෂන් ලයින් එක මේ වගේ ඇරෝස් දාලා අපි සම්බන්ධ කරලා තියෙනවා මේ පැකට් එකට. ඒකත් අපි දෛනිකව මම කලින් කිව්වා වගේ කැල්සියම් එක ඇල්බර්ට් එක 30 10 20 කියන මූලික පොහොරවල් ටික තමයි යන්නේ මේ වගාවේදී. ඒ වගේම තමයි එහා පැත්ත ගත්තම තවත් විවිධ
ලෙටුස් වර්ග තියෙනවා. මේ පැත්තට ගත්තත් විවිධ ලෙටුස් වර්ග තියෙනවා. මේ බිමත් අපි බෑග් තියලා හදලා තියෙන්නේ මොකද තියෙන ඉඩින් උපරිම ප්‍රයෝජන ගන්න ඕනින් මේ කරේ. ඔයාලට පේනවා මේ පැත්තේ තියෙනවා මේ උඩ පචෝ මේ තියෙන පචෝ එක මේවා ටිකක් කුඩායි. අපි එකපාරම ඔක්කොම දාන්නේ නැහැ මොකද මේ අවශ්‍ය දේ අපිට දෛනිකව ඕනි. ඉතින් අවශ්‍ය ප්‍රමාණයට ගන්නවා. ඒ හින්දා තමයි මේ කුඩා පැල තියෙනවා. අපි පියවර කීපෙන් තමයි මේ වගාව ගෙනියන්නේ. මේ පොඩි පැලක් තියෙනවා. ඒ වගේම තමයි මම පෙන්නන්න යන්නේ මේ පැත්තේ තියෙනවා මේ බටර් හෙඩ් එකේ අපි එක ළඟ හදපු ටිකක්. ඔයාලට බලන්න පුළුවන් ඒක හරි ලස්සනයි. මේ බටර් හෙඩ් එකේ විශේෂත්වය තමයි මේ පොළ ටික ඇතුළට ගෙඩියක් වගේ එකතු වෙනවා. ඔයා දැකලා ඇති ගෝවා ගෙඩි. ඒ වගේම අයිස් බේක් දැකලා ඇති. ඒ වගේම මේ බටර් හෙඩ් එකේ මේ ගෙඩිය වගේ යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක හරි රසයි. ඉතින් ඔයා මතක තියාගන්න වෙන වගාවක් කරද්දි සාර්ථකව මේ වගාවට සලකන්න. ඔයාගේ දරුවෙකුට වගේ. එතකොට තමයි මේ වගේ අලාදාව මේ වගේ අස්සන්න එන්නේ. මේ පැත්තේ තියෙන ලෙටුස් වර්ග ඉතින් අර විදිහේ සෙටප් එකකට හදලා තියෙනවා. ඉතින් ඔයාලට මෙවැනි සෙටප් එකක් හදාගන්න අවශ්‍යතාවය තියෙනවා නම් කතා කරන්න. ස්මාර්ට් ඇග්‍රි හරහා සාර්ථකව මේ වගේ කොහොමද වගාව ගෙනියන්නේ අපි බලමු. ඉතින් බලමු පහළ පැත්තේ ස්ට්‍රෝබෙරි වගාවේ තත්ත්වය කොහොමද කියලා. බලලා අනිත් වගාවන් තියෙනවා බෙල් පේපර් ඒවා නම් තාම පොඩි මාසයක් වන්නේ පැල හදලා ඔයා දන්නවා තක්කාලි බෙල් පේපර් මාළමිස් වගේ දේවල් මාස දෙකමාරක් තුනකට ආසන්න කාලයක් යනවා අස්සන්න ගන්න. ඉතින් බලමු පහළ තත්ත්වය කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේ අපේ ස්ට්‍රෝබෙරි වගාව මේක අපි හදලා තින්නේ ග්‍රෝ බෑග් වල කොහොමත් මූලික මාධ්‍යක කොහොමත් විතරක් අඩංගු මාධ්‍යක මේක හදලා තින්නේ. දැන් දින 30යි මේ වගාවට දැන් මූලිකව මේ පඳුර හැදිලා තියෙනවා සහ පොඩි පොඩි මල් දැන් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පැහැදිලිව පේනවා ස්ට්‍රෝබෙරි නම් අනිවාර්යෙන් නුවරඑළිය වගේ තමයි හදන්න ඕනි. මොකද ස්ට්‍රෝබෙරි සලාද වර්ග නුවරඑළියට තමයි ගොඩාක්ම සුදුසු සහ වගාවට හොඳ කාලගුණයක් මේ නුවරඑළියේ තියෙන හින්දා ස්ට්‍රෝබෙරි වගාව කරන්න ආසාවක් තියෙනවා නම් අනිවාර්යෙන් ඔයා නුවරඑළිය වැලිමඩ බණ්ඩාර පැත්තට එන්න. ඒ පැත්තේ තමයි සාර්ථකව මේ වගාව ගෙනියන්න පුළුවන් වෙන්නේ. අර ස්ට්‍රෝබෙරි වගාව ගැන මම වෙනමම වීඩියෝ එකක් පස්සේ ගේන්නම්. මම ඔයාලට මේ පෙන්වන්න ආවේ මේ සෙටප් එකක් ඇතුලේ අර්ථාගාර කීපයක ගොඩක් කොහොමද එළවලු වර්ග වගා කරන්න කියලා. තව ඉතින් මාසෙකමාරක් විතර යද්දි මේක අස්සන්න ගන්න පුළුවන්. ගෙඩි පිරෙන්න අස්සන්න ගන්න පුළුවන්. තාම මේ පඳුර පොඩි. දැන් අපි මූලිකව මේකේන පරණ කොළ ටික සහ මේ රනස් වෙන මේ වගේ පොඩි පොඩි අංකුර තියෙනවා. පරිවාර අංකුර වෙන රනස් තියෙනවා. ඒවා කඩලා අයින් කරලා මූලිකව කරන්නේ මේ ගා හදන එක. ගා හැදුවට පස්සේ තව මාසයක් විතර ඇද්දි මේ පඳුරක් වගේ මේක ලොකුවට එනවා. ඉතින් පස්සේ එන මල් වලින් අපිට අස්සන්න ගන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක දිගටම සබ්ස්ක්‍රයිබ් කරලා රැඳී ඉන්න. ඔයාලට පුළුවන් මේ වගාව ගැන හරි විස්තරයක් අපි හරහා දැනගන්න.
මේ හරිතාගාර වගාවන් ගැන වගා උපදෙස් ඉල්ලලා සහ විවිධ තොරතුරු අහලා ගොඩාක් මට දෛනිකව WhatsApp message කියනවා. ඉතින් කාර්යබහුලත් එක්ක රිප්ලයි කරන්න අමාරුයි. මම අනිවාර්යෙන් රිප්ලයි එකක් දෙනවා. පුළුවන් වෙලාවක ඉඩ අරන්. ඉතින් ඔයාලට මොනවාරි අවශ්‍යතාවයක් තියෙනවා නම් හරිතාගාර ඉදි කර ගැනීම, ඒ වගේ බීජ වර්ග, ඒ වගේම හරිතාගාර උපකරණ, ජල සම්පාදන පද්ධති උපකරණ, ඒ වගේම පැල වර්ග, මීඩියා වර්ග, ග්‍රෝ බෑග්ස්, ඒ වගේම හරිතාගාරයට අවශ්‍ය සියලුම උපකරණ අවශ්‍යතාවයක් තියෙනවා නම් මෙන්න මේ අංකයට මැසේජ් එකක් දාන්න. ඔයාට අවශ්‍ය තොරතුරු ටික දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි Smart Agri ඔයා අපි අලුතෙන් බලවන ඒක subscribe කරන්න. මේනි වගාවන් ගැන ගොඩාක් දේවල් මම ඊට කලින් කතා කරලා තියෙනවා. bellpepper වගාව, සලාද පිපිඤ්ඤ වගාව, තක්කාලි වගාව, ඒ වගේ මාළු මිරිස්, නයි මිරිස් වගාවන් සම්බන්ධව ගොඩාක්ම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඔයා අපිව අලුතෙන් බලනවා නම් මුලින් ඉඳන්ම සාර්ථකව කොහොමද මේ වගාව කරන විදිය ගැන මම කතා කරලා තියෙනවා. ඉතින් වීඩියෝ ගොඩක් තියෙනවා බලන්න. අපිව subscribe කරලා ඒ වගේම තමයි මේ වගේ setup එකක් ඔයාලට හදා ගන්න අවශ්‍යතාවය තියෙනවා නම් පොඩියට උනත් පටන් ගන්න හරිතාගාර වගාව ලංකාවේ හොඳම වගාවක්. හැබැයි හරියට කරන්න ඕනි. ගොඩක් අය රැල්ලට හරිතාගාර හදලා සාර්ථක නොවුණු ගොඩක් අය ඉන්නවා ලංකාව තුල. නමුත් ඉදිරියේදී හොඳ පරිසරයක් අපි හදාගෙන තියෙනවා. ලංකාවේ කුෂ්කර්මාන්තය දිනුවේ කියලා අපි බලාපොරොත්තු වෙමු. ඒට අවශ්‍ය සියලුම දේවල් පුළුවන් විදියට මමත් අනිවාර්යෙන් දායකත්වයේ දෙනවා ඔයගොල්ලන්ට. කොහොමද මේ වගාව සාර්ථකව ගෙනියන්න අවශ්‍ය උපදෙස් එක්ක අනිවාර්යෙන්ම ළඟ වීඩියෝ ටිකක් දෙනවා. ඉදිරියේදී අනිවාර්යෙන් ළඟ වීඩියෝ ගොඩක් එනවා. Smart Agri අපිව subscribe කරලා දිගටම ඉන්න. වගාවන් ගැන හරියටම ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ආයෙත් දවසක හමුවෙමු. එතෙක් සුබ දවසක් ඔයාලා හැමෝටම ජයම වේවා.